ගේමිං වලට ලක්ෂ 7ක බජට් එකට හදපු 13 gen build එක. ඔයාගේ අලුත්ම PC එකට Windows 10 OEM key එකක් ගන්න. එහෙමත් නැත්නම් ඔයාගේ PC එකට Office 2021 Pro අලුත්ම සංස්කරණය ලබා ගන්න අවශ්‍යයි නම් cdkeyoffer.com වෙබ්සයිට් එක හරහා ඔයාට ඒක ලබා ගන්න පුළුවන්. මෙතනදී පල්ලෙහා තියෙන links පාවිච්චි කරලා ඔයාට CK2.0 කියන කෝඩ් එක පාවිච්චි කිරීම හරහා 130ක් දක්වා ඩිස්කවුන්ට් එකක් ලබා ගන්නත් පුළුවන් වෙනවා. ඉතින් මේ සයිට් එකෙන් පර්චේස් කරන්න ඔයාට පුළුවන් ඔයාගේ Facebook එහෙමත් නැත්නම් Google profile එක පාවිච්චි කරලා බොහොම පහසුවෙන් log වෙන්න. සාදරයෙන් ප්ලේ කරන තවත් ඉන්ට්‍රස්ටිං බිල්ඩ් වීඩියෝ එකකට. ඉතින් 2023 පළවෙනි ගේමිං බිල්ඩ් එක තමයි ඔයගලන්ට අරන් එන්න යන්නේ. මෙතනදී මට තිබ්බ ටාස්ක් එක තමයි තිලින. එහෙම නැත්නම් තිලි බ්‍රෝ YouTube channel එකේ තිලිනට මේ බිල්ඩ් එක කරගන්න අවශ්‍ය වුණා ගේම්ස් ප්ලේ කරන්න, ගේම් ස්ට්‍රීම් කරන්න. ඉතින් ලක්ෂ 7ක් තමයි යාගේ බජට් එක තියෙනවා කියලා කිව්වේ. මේ ඇතුළත හදන්න පුළුවන් හොඳම බිල්ඩ් එකක් තමයි ප්ලෑන් කරේ. ඉතින් මෙතනදී මම කොටේෂන්ස් කීපයක්ම හැදුවා. පළවෙනිම දේ තමයි අපිට දැනගන්න එහෙම නැත්නම් මේ ගේමිං බිල්ඩ් එකකට ඇද්දි තියෙන අපි Intel එක තෝරගන්න එක වඩාත් සුදුසුයි. මෙහෙම මම කියන්නේ ගොඩක් අය ගේම් ස්ට්‍රීමිංగ్ වලට ගියාම මොබයිල් ගේම්ස් ප්ලේ කරනවා. ඉතින් අර එමියුලේටර් දාලා මොබයිල් ගේම්ස් ප්ලේ කරන්න ගියොත් එතනදී AMD systems වලදී PC game කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි මොබයිල් එමියුලේෂන් වලදී ගොඩක් කට්ටිය කියලා තිබ්බා යම් යම් විදිහට ලැග් වෙන්න පටන් ගන්නවා කියලා. ඉතින් මේ හේතුවත් එක්කම Intel camp එකට ගියා. එතනදී අපිට 13 gen එකේ 13600K unlocked CPU එක මං තෝරගෙන තියෙනවා. මේක තෝරගන්න ප්‍රධානම හේතුව තමයි මේ CPU එකේ අනෙත් CPUs වලට වඩා boost clock එක වැඩියෙන් තියෙනවා. overclock කරන්න අවශ්‍ය නැහැ. ඒ වගේම තමයි අවශ්‍ය නම් overclock කිරීමේ පහසුව තියෙනවා. ඉතින් මේ තියෙන core counts හැම දෙයක් එක්කම cores 2ක් 4ක් වගේ තමයි gaming වලට පාවිච්චි වෙන්නේ. ඉතින් මේ විදිහට තමයි මේක lock කරගත්තේ 13600K i5 CPU එක. ඒ වගේම අපි මෙතනදී motherboard එක විදිහට MSI brand එකෙන් මම තෝරගෙන තියෙනවා MSI Pro Z790A Wi-Fi board එක. ඉතින් මේ board එක price එක අතෙන් ගත්තොත් ගොඩක්ම අඩුවට තියෙනවා අනෙකුත් selection එක බැලුවම. නමුත් අපේ gaming build එකට කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද power එක ගත්තොත් කෝස් 2ක් 4ක් අතර වැඩ කරගන්න. ඒ වගේම ඔයාලට අවශ්‍ය නම් වීඩියෝ රෙන්ඩරින් මේ හැම දෙයක්ම කරගන්නත් හොඳටම මේක ඇති. ඉතින් අපි එක්ස්ට්‍රීම් පර්ෆෝමන්ස් වලට මොන විදිහටද මේ බෝඩ් එක යන්නේ කියන එක බලමු. MSI brand එකේ 790Z Z series එකේ motherboard එකක් තමයි අපිට overclock කරන්න ලබා ගන්න අවශ්‍ය වෙන්නේ. වගේම මේ වෙනකොටත් අපිට අනෙකුත් motherboards තාම රිලීස් වෙලා නැහැ. මොකද ඒකට හේතුව තමයි සාමාන්‍යයෙන් Intel සමාගම AMD සමාගම තමන්ගේ high end chipset එක තියෙන motherboards විතරයි ඉස්සෙල්ලම රිලීස් කරන්නේ. ඉතින් RAM එක විදිහට මම ඊට කලින් build එකේදී කිව්වා 4090 build එකේදී 64GB RAM එකක් එයා පාවිච්චි කරලා තිබ්බා. එච්චර පාවිච්චි වෙන්නේ නැහැ කියන එක. ඉතින් මෙතනදී අපි add link 4800 DDR5 16GB RAM kit එකක් පාවිච්චි කරනවා. ඉතින් මේ RAM kit එකත් එක්ක අපිට 16GB gaming වලට streaming වලට හොඳටම ඇති. අපි සාමාන්‍ය game එක stream කරද්දී game එකේ settings එහෙට මෙහෙට කරගන්නවා. ඉතින් 32GB කියලා කියන්නේ අත්‍තරම overkill එකක්. අපි 16GB වලට යනවා. අවශ්‍යයි නම් ඉස්සරහට upgrade කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි අපේ boot drive එක වෙන්නේ AddLink brand එකේ 512GB NVMe M.2 drive එකක්. ඉතින් මේ හැම දෙයක් එකම මේ parts හැම දෙයක්ම අරගෙන තියෙන්නේ Nanotek computer solutions එකකින් කියන එක අනිවාර්යයෙන්ම මතක් කරන්න ඕනේ. ඉතින් මේ වගේ build එකක් කරගන්න වගේම ඔයාලට අවශ්‍ය කරන අනිකුත් parts බලා ගන්න මේක stock එකේ තියනවද අලුත්ම price කොහොමද කියලා බලන්න nanotek.lk mobile එකෙන් යන්න පුළුවන්. බොහොම ලේසියෙන් browse කරන්න category වලට යන්න දැනට stock එකේ තියනවද නැද්ද මේ හැම දෙයක්ම බොහොම පහසුවෙන් බලා ගන්න හැකියාව යාලගේ website එක හරහා තියනවා කියන එක මතක් කරන්න ඕනේ. ඉතින් මේ දේවල් එක්ක ඊළඟට power supply එක ගැන කතා කරන්න යන්නේ. මෙතනදී 650 watt gold Antec gold rated power supply එකක් තමයි තෝරගෙන තියෙන්නේ. ඉතින් මේකට හේතුව තමයි මේ තියෙන සිස්ටම් එක power up කරන්න වගේම ඉස්සරහට අවශ්‍ය නම් GPU upgrade එකකට යන්නත් හැකියාව තිබීම. ඉතින් 650 හොඳටම ප්‍රමාණවත්. මෙතනදී මේ build එකේදී මම කිව්වා මට තිබ්බ challenge එක තමයි ලක්ෂ 7ක් ඇතුළත build එක හදන එක. ඉතින් මම තෝරගත්ත graphic card එක තමයි RTX 3060 Ti graphic card එක.
capable graphic card එකක්. හැබැයි මෙතනදි කියන්න අවශ්‍ය දේ තමයි මේ තියෙන දේවල් අඩු කරොත් මට 12 gen එකකට i5 එකකට වගේ ගියා නම් එතනදී මට මීට වඩා හොඳ graphic card එකකට යන්න තිබ්බා. නමුත් අපි DDR5 වලට ඇවිල්ලා ඉන්නේ මේ අවුරුද්ද අන්තිම වෙද්දි ඊළඟ අවුරුද්ද වෙද්දි DDR5 තමයි ස්ටෑන්ඩඩ් එක බවට පත් වෙන්නේ. ඉතින් මේ දේවල් එක්ක මට අවශ්‍ය වුණා වෙනස් නොකරන සාමාන්‍යයෙන් අපි අප්ග්‍රේඩ් නොකරන දේවල් තමයි අපේ motherboard එක CPU එක මේ දේවල් මිලදී ගන්න අලුත්ම ටෙක්නොලොජි එක්ක යන්න පුළුවන් උපරිම විදිහට ඊට පස්සේ විශේෂයෙන්ම අපිට GPU එකක් විකුණන්න පුළුවන් second hand market එකක් තියෙනවා. මෙතනදී දැනට 3060 Ti කියලා කියන්නේ 1080p කිසිම ප්‍රශ්නයක් නැතුව graphics high දාලා games play කරන්න stream කරන්න capable card එකක්. ඉතින් මේ card එක අපි පාවිච්චි කරනවා තිලිනට. පස්සේ කාලෙක upgrade කරගන්න අවශ්‍යයි නම් එයාට පුළුවන් card එක swap කරන්න බොහොම සරලවම ඒක සිද්ධ කරගන්න පුළුවන්. මේ දේවල් එක්ක අපේ cool එක ඇත්තටම තෝරගත්තේ Nanotek Symphony 360 12 gen support එක තියෙන මේ cool එක තෝරගත්තේ aesthetics වලට. මොකද මෙන්න මේ casing එක Crystal P120 casing එක තමයි සුදු පාට casing එක අපි මෙතනදී තෝරගත්තේ. ඉතින් මේකේ aesthetics වලට තමයි විශේෂයෙන්ම gaming build එකේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් casing එක ඉස්සරහත් glass එකක් තියෙන්නේ. මේ හැම දෙයක් එක්කම තෝරගෙන තියෙන්නේ. ඉතින් එහෙමනම් අපි යමු build එකට බලමු gaming performance කොහොමද කියලා. ඉතින් මෙතනදී අපි motherboard එක පළවෙනියටම එළියට ගන්නවා. අපේ Z790 MSI motherboard එක. ඊටමත් හොඳ build quality එකක් තියෙනවා. VRM cooling solution මේ හැම දෙයක්ම හොඳට තියෙනවා. ඉතින් ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ gaming build එකකට. පළවෙනි දේ වෙන්නේ අපිට අපේ CPU එක install කරගන්න එක. K series CPU වල අපිට තියෙන ප්‍රධාන වෙනස තමයි මෙතනදී අපිට cool එකක් එහෙම නැත්නම් stock cool එකක් කිසිම විදිහකට ලැබෙන්නේ නැහැ. ඉතින් මේ තියෙන්නේ අපේ 1700 LGA 1700 socket එක. මේ CPU එක අපි දන්නවා Intel වලදී pins තියෙන්නේ motherboard එකේ. ඉතින් මේක අපිට පුළුවන් බොහොම පහසුවෙන්ම මෙන්න මේ විදිහට release කරගන්න locking mechanism එක. ඒ වගේම තමයි මම ඊට කලින් කියලා තියෙනවා මේ CPU එකේ අපිට notch දෙකක් තියෙනවා. මේ notch හරියට align කරගත්තොත් අපිට CPU එක කිසිම ප්‍රශ්නයක් නැතුව මේ විදිහට motherboard එකේ socket එකට දාගන්න පුළුවන්. වරදින්න තියෙන හැකියාව සෑහෙනම අඩුයි මෙන්න මේ notch placement එක නිසා. ඉතින් ඊළඟට මෙන්න මේ විදිහට මට CPU එක lock කරගන්න පුළුවන්. ඉතින් මේක තමයි installation method එක. ඊළඟට මම යනවා අපේ SSD එක install කරගන්න. ඉතින් අපිට තියෙනවා add link 512GB NVMe M.2 drive එක. මේක අපි install කරගමු. ඉතින් මෙතනදී අපිට තියෙනවා පළවෙනි drive එක. ඒ වගේම දෙවෙනි drives තුනක් හතරක් අපිට සම්පූර්ණයෙන්ම යන්න පුළුවන්. මම පළවෙනි drive එකට මේක install කරගන්නවා. අපිට heat sink එකක් තියෙනවා. ඉතින් ටිකක් high end motherboard වලට එද්දී අපිට තියෙන option එක තමයි අපිට විශේෂයෙන්ම අපේ M.2 drive වලට heat sinks තියෙනවා. ඉතින් ඒක සෑහෙන plus point එකක්. ඒ වගේම තමයි heat sinks වලදී මෙන්න මේ තියෙන polythene එක peel කරගන්න අමතක කරන්න එපා. මේ විදිහට අපි අපේ NVMe drive එක ඒ වගේම CPU එක install කරගෙන තියෙනවා. ඉතින් ඊළඟට අපිට තියෙන RAM installation එක ඒ වගේම cool එක. ඉතින් අද මම cool එක install කරන්නේ මේක motherboard එක mount කරාට පස්සේ. ඒ නිසා අපි RAM එකට යමු. right. ඉතින් build එකේ වෙනසක් වෙනවා. ඒ වෙනස තමයි මම build එකේ පටන් ගද්දි සහ මෙතනදී ඔයගොල්ලන්ට කිව්වා 16GB RAM එකක් පාවිච්චි කරනවා කියලා overkill එකක් නිසා RAMs. ඉතින් add link එක ඔයගොල්ලන්ට පේන ඇති pack එක සෑහෙන ලොකුයි. අපිට ඇතුලේ තියෙන්නේ single stick එක stick එකක් විතරයි 16GB. ඉතින් මේ stick එක වෙනුවට මම 32GB Corsair DDR5 5200 MHz RAM kit එකක් මෙතනදී පාවිච්චි කරනවා. ඉතින් 32GB ඉස්සරහට අප්ග්‍රේඩ් එකකට යනවා නම් සහ මෙතනදී අපිට තියෙන 16GB එක RAM දෙකක් පාවිච්චි කිරීමේදී අනිවාර්යයෙන්ම එතන gain එකක් තියෙනවා speed එකේ. ඉතින් මේ හේතුව නිසා මම 32GB මේ kit එක පාවිච්චි කරනවා sticks දෙකක් තියෙන නිසා. මොකද gaming වලදී අපිට single stick එකකට වඩා
දෙකකට ඩුවල් ස්ටික්ස් විදිහට ගියොත් සෑහෙන ලොකු. සමහර ගේම්ස් වල සෑහෙන ලොකු වෙන්න පුළුවන්. සමහර ගේම්ස් වල ටිකක් විතර පුංචි වෙනසක් වෙන්න පුළුවන්. නමුත් අනිවාර්යයෙන්ම ස්ට්‍රීමින් මේ හැම දෙයක් එක්කම CPU එක, ඒ වගේම GPU එක, RAM එක ඇක්සස් කරන්න ගියොත් එතනදී ඒ තියෙන දේවල් තවදුරටත් වේගවත් වෙනවා. ඉතින් අපි add link single memory එක වෙනුවට මෙතනදී dual memory kit එක පාවිච්චි කරනවා Corsair වලින්. ඉතින් ඔයගලන්ට පේනවා ඇති හොඳ heat sink එකක් එන්නේ. අපි 2 සහ 4 කියන ස්ලොට් වලට අපේ RAM එක ප්ලේස් කරගමු. right එහෙනම් අපි ඉන්ස්ටෝල් කරගෙන තියෙනවා මෙතනදී RAM එක, NVMe එක, CPU එක. ඉතින් cool එක මම කේසින් එකේදීම ඉන්ස්ටෝල් කරගන්නවා. එහෙනම් අපි යමු power supply එක mount කරගන්න. හරි අපි මවුන්ට් කරගෙන තියෙනවා මෙතනදී motherboard assembly එක. දැන් අපි cooler එකට එමු. ඉතින් ඔයගලන්ට පේනවා ඇති කේසින් එක බොහොම වෙනස් mounting mechanism එකක් තියෙන්නේ. අපි ඊළඟට cooler එක mount කරගමු. අපිට ලේසිම option එක. සාමාන්‍යයෙන් අපිට මෙතනදී mount කරගන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා cooler එක. පළවෙනියටම අපිට connect කරගන්නත් පුළුවන්. හැබැයි මෙතනදී අපිට සාමාන්‍යයෙන් ලේසි මේ වගේ මවුන්ට් එකකට යද්දි කූලර් එක අන්තිමට මවුන්ට් කරගන්න එක. ඉතින් ඔයා assemble කරන විදිහ අනුව ඒක කරන්න පුළුවන්, කිසිම ප්‍රශ්නයක් නැහැ. සුබ දවසක් සියලු දෙනාටම. ඉතින් මම දැනට YouTube නාලිකාවක් කරනවා. ඉතින් මේ YouTube නාලිකාවේදී e-money content තමා කරන්නේ. එහෙම නැත්නම් අන්තර්ජාලය හරහා මුදල් උපයන්න පුළුවන් ආකාර පිළිබඳ වීඩියෝ තමා දැනට කරන්නේ. ඉතින් ඒ වගේම ඉදිරියේදී ගේමින් එහෙම නැත්නම් ගේමින් වල live streaming වලට YouTube එකේ සහ Facebook එකේ එන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් අන්නේ අරමුණින් තමයි මේ PC build එක මම pcguide.lk එකේ ප්‍රියදර්ශනයාගේ support එකත් එක්ක මේ වගේ build එකක් කරන්න තීරණය කරේ. ඉතින් ඇත්තටම මට ලොකු idea එකක් තිබුණේ නැහැ PC එක build කරද්දී. ඉතින් මේකට මොන වගේ performance ඕනිද මේ වගේ දේවල් පිළිබඳව ලොකු idea එකක් තිබුණේ නැහැ. ඉතින් නමුත් මට ප්‍රියදර්ශනයාගේ මඟ පෙන්වීමත් එක්ක තමයි මේ PC build එක මට මේ ආකාරයෙන් කරගෙන යන්න හැකියාව ලැබුණේ. ඉතින් ඒ වගේම විශේෂයෙන් තවත් මතක් කරන්න ඕනේ දෙහිවල Nanotek Computer Solutions ආයතනයත් ඉතින් ඒකේ දීපු support එකත් එක්ක තමයි මේ වගේ හොඳ build එකක් මට කරගන්න හැකියාව ලැබුණේ. ඉතින් මේක මගේ තිබ්බ එක්තරා හීනයක්. ඉතින් ඒ හිත මම දැන් වෙනට ළඟා වෙලා තියෙනවා. ඉතින් ඔයාලා මෙන්න මේ විදිහට තමයි Thili Bro YouTube නාලිකාවේ PC build එක බලා ගන්න හැකියාව ලැබෙන්නේ. Thili නේ එහෙම නැත්නම් Thili Bro ගේ PC එක හැදෙන්නේ මෙන්න මේ විදිහට. ඉතින් තිලින එයාගේ PC එක හදන ටාස්ක් එක සම්පූර්ණයෙන්ම බාර දෙනවා මෙතනදී. මගේ වගකීම උනේ යාට අප්ග්‍රේඩ්ස් අඩුවෙන්ම තියාගෙන ගේමින් වලට හරියන විදිහට PC එකක් බිල්ඩ් කරන එක. මේ බිල්ඩ් එකේදී තිලින්ට තියෙන එකම දේ තමයි ඉස්සරහට අප්ග්‍රේඩ් කරන්න අවශ්‍යයි නම් GPU එක අප්ග්‍රේඩ් කරන එක. එයාගේ CPU, RAM, motherboard, power supply මේ හැම දෙයක්ම ඉස්සරහට එක්ස්පෑන්ඩ් කරන්න පුළුවන් විදිහට අප්ග්‍රේඩ් කරන්න පුළුවන් විදිහට තමයි ප්ලෑන් කරලා තියෙන්නේ. ඉතින් PC එකක් ගද්දි සෑහෙන කාලයකට විශේෂයෙන්ම යාගේ තිබ්බ ලොකු බජට් එකත් එක්ක ප්ලෑන් කරද්දි මේ දේවල් ටික කරගන්න පුළුවන් වුණා. ඉතින් අනිවාර්යයෙන්ම K series යන්න අවශ්‍ය නැහැ. නමුත් මෙතනදී එයාගේ setup එක සහ requirement එකත් එක්ක මේ දේවල් ටික යාට ප්ලෑන් කරලා දෙන්න පුළුවන් වුණා. ඉතින් gameplay විදිහට Thili Bro එයාගේ විශේෂයෙන්ම Facebook, YouTube වලට live stream පටන් ගන්නවා කියලා කිව්වා. ඉතින් දැනට එයාගේ channel එකේ link එකත් පල්ලෙහාත් තියෙනවා. අපිට බලා ගන්න පුළුවන් Cyberpunk game එක මොන විදිහටද මේ PC එකේදී
වැඩ කරන්න කියලා අපිට higher settings එහෙම නැත්නම් උපරිම settings එක මෙතනදී බලා ගන්න පුළුවන්. Cyberpunk 2077 ගේම් එක CPU එක 145ක් විතර යුටිලයිස් කරනවා. GPU එක 99%ක්ම යුටිලයිස් කරනවා. ඒ වගේම temps අපේ CPU එක Celsius අංශක 90ටම යනවා. ඉතින් K series CPU එකකදී මේක අනිවාර්යයෙන්ම සිද්ධ වෙන දෙයක්. temp level මේ විදිහට යන එක කොහොම වෙතත් 5 GHz 5.1 GHz වලින්ම අපිට මෙතනදී performance බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට දැනට යන සිස්ටම් එකේ තිලිනට ඉස්සරහට අවශ්‍ය වුණොත් අප්ග්‍රේඩ් එකක් GPU එක බොහොම පහසුවෙන් අප්ග්‍රේඩ් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ඊළඟට FarCry 6 ගේම් එක අපි ප්ලේ කරනවා. මෙතනදී CPU එක 128ක් 130ක් වගේ තමයි පාවිච්චි වෙන්නේ. ඒකත් 5.1 GHz වලින්ම මෙතනදී වැඩ කරනවා. temp එක පොඩ්ඩක් අඩු වෙලා තියෙනවා මේ ගේම් එකේ. CPU utilization එක අඩු නිසා. ඒ වගේම GPU එක 99ක රේන්ජ් එකේම තියෙනවා. 4GB මෙතනදී පාවිච්චි වෙන්නේ. ඉතින් RAM එකත් අපිට 12GB මෙතනදී පාවිච්චි කරනවා බලා ගන්න පුළුවන්. ගේම් ප්ලේ එකත් එක්ක රෙකෝඩින් එක යන ගමම්ම. ඉතින් දැනට 2023 දිත් අපිට සාමාන්‍යයෙන් settings ටික balance කරලා හොඳ stream එකක් කරන්න පුළුවන් කාඩ් එකක් තමයි 3060 Ti කියලා කියන්නේ. Forza Horizon ගේම් එකේදී තිලින මෙතනදී FPS unlock කරලා නැහැ 60 FPS විදිහට තියෙන්නේ. ඉතින් අපිට බලා ගන්න පුළුවන් CPU වගේම GPU utilization එක RAM එක මොන වගේද කියලා මේ හැම දෙයක් එක්කම ගේම් එක constant 60 FPS ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් උපරිම settings යටතේ. ඉතින් මේ විදිහට තමයි තිලිනගේ බිල්ඩ් එක සිද්ධ වෙන්නේ performance. ඔයාලගේ අදහස් මේ බිල්ඩ් එක ගැන අනිවාර්යයෙන්ම පළයක් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. subscribe කරලා නැත්නම් channel එකට subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.